සුබ සන්ධ්‍යාවක්. ගෙවුණු දවසේ උණුසුම්ම පුවත් මුලින්ම ඔබට කියන ITN ප්‍රවෘත්ති සමගින් මම ශ්‍රීහාන් කනිෂ්ක ආර්යසිංහ. මම ගයා ලක්රුවනි. අවධානය යොමු කරමු ප්‍රධාන පුවත් සිරස්තල වෙත. ආයෝජන මණ්ඩලයේ විශාලම ව්‍යාපෘති දෙක හම්බන්තොටදී. රාජුඩීන් වෙනුවෙන් රංජන්. අධිකරණ නියෝගයක් තියෙද්දී මේ මනුෂ්‍ය ඝාතනයක් කියන එක මහින්ද රාජපක්ෂ මහත්මයා කියනවා මේ අනතුරක්. මම මේ අවස්ථාවේදී කියනවා CID එකට කරුණා කරලා මහින්ද රාජපක්ෂ මහත්මයාව කැඳන්න. බඹර ප්‍රහාරයකින් මදුරු කැටි සිසුන් 40ක් රෝහලේ. තොරතුරු තාක්ෂණ උද්‍යාන ඉදිකිරීමට රජයෙන් සැලසුම්. නව ශ්‍රී ලංක ප්‍රහාරය ගැන සොයන්න මුහුණු පොතක් එක්වෙයි. බූ අභිමානී හරිත හරසර ප්‍රනාම උළෙල ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමාගේ ප්‍රධානත්වයෙන් පැවැත්වුණා. පරිසර හිතකාමී දේශයක් බිහිකිරීම අරමුණු කරගනිමුනි එය පැවැත්වුණේ. භූවාභිමානී හරිත හරසර ප්‍රනාම උළෙල ජනාධිපතිතුමාගේ ප්‍රධානත්වයෙන් නෙළුම් පොකුණ රඟහලේදී පැවැත්වුණා. ශ්‍රී ලංකාව සතු ඛනිජ සම්පත අවභාවිත කිරීම මැඩලීම මගින් තිරසර හෙටක් සංවර්ධිත රටක් ගොඩනැගීම උදෙසා කැපවීමෙන් හා පරිශ්‍රමයෙන් දේශය වෙනුවෙන් යුතුකම් ඉටු කළ පිරිස ඇගීමද මෙහිදී සිදු කෙරුණා. ඔවුන් වෙත ප්‍රශංසා සම්මාන පිළිගැන්වුනේ ජනාධිපතිතුමා අතින්. භූවිද්‍යා සමීක්ෂණ හා පතල් කාර්යංශයේ අනන්‍යතාව තහවුරු කිරීම සඳහා නිර්මාණය කළ භූවිද්‍යා දජයේ එළිදැක්වීමද මෙහිදී සිදු කෙරුණා. රාජ්‍ය අමාත්‍ය අජිත් මාන්නපිරුම මහතා ඇතුළු විශාල පිරිසක් මෙම අවස්ථාවට එක්ව සිටියා. රාජ්‍ය ව්‍යවසාය කන්ද උඩරට උරුමය සහ මහනුවර සංවර්ධන අමාත්‍යංශ මෙන්ම ඩිජිටල් යටිතල පහසුකම් සහ තොරතුරු තාක්ෂණ මෙන්ම විද්‍යා තාක්ෂණ හා පර්යේෂණ යන අමාත්‍යංශ තුනේ වැශීර්ෂ පිළිබඳ විවාදය අද පාර්ලිමේන්තුවේදී පැවැත්වුණා. මැතිඇමතිවරුන් කිහිප දෙනෙකුම මෙහිදී අදහස් දැක්වුවා. මහනුවර නගර සභාව පුළුල් කරලා කුණසාලෙට දීර්ඝ කරන්න ජයිකාධාර අපිට ලැබිලා තියෙනවා. මහනුවර නගරයේ තදබදය නැති කරන්න කැබිනට් මණ්ඩලයේ අනුමැතිය දුන්නා. තැන්නේ කුමරු ඉඳලා සුදුහුම්බලට උමං මාර්ගයක් ඒක අනුමත වුණා. කොරියන් ආණ්ඩුවෙන් සල්ලි දෙන්නත් හෙට උනත් කැමති. අපේ රටේ එක ඉංජිනේරි මියුසියම් එකක් නැහැ. අපේ උරුමයක් තියෙනවා. ඒ නිසා සයන්ටිෆික් ප්‍රෙස් ඒජන්සි එකක් පිහිටවන්න. සයන්ටිෆික් ජර්නලිසම් එකක් හදන්න ඕන නැත්නම් මේ මිත්‍යා වපුරන මාධ්‍යත් එක්ක බෑ. මහිතනම් මේ විද්‍යා හා තාක්ෂණ කියන අමාත්‍යංශය වැදගත්කම මීට වැඩි ඉස්මතු කරලා පෙන්වන්නට ධනාත්මකව හිතන්න. රටේ අනාගතය පවතින්නේ මේ විෂයන් දෙකේ. අපේ දර්ශනය වෙලා තිබුණේ මේ තොරතුරු තාක්ෂණය පාවිච්චි කරලා මේ රටේ අපනයනය වැඩි කරන්න. අද ඩොලර් බිලියන 1.2ක් අපනයනයක් මේ රටෙන් යනවා. අද අපේ රටෙන් යන අපනයන වලින් හතරවෙනි තැන ගන්නේ තොරතුරු තාක්ෂණය. මේක පළවෙනි තැන ගන්නට පුළුවන් කෙටි කාලයකින්. අපනයන ආදායම 2022 වසර වන විට ඇමරිකානු ඩොලර් මිලියන 5000ක් ඉලක්කයක් ලබා ගැනීමට අපි අපේක්ෂා කරනවා. අපි බලාපොරොත්තු වෙනවා තොරතුරු තාක්ෂණ උද්‍යාන ඇති කරන්න. රජයේ සහ පෞද්ගලිකාංශයේ හවුල් ව්‍යාපාර හැටියට මේ තොරතුරු තාක්ෂණ ව්‍යාපෘති කිරීමට අපේක්ෂා කරනවා. සයිබර් ප්‍රහාරයකට අපේ රටේ පද්ධතීන් ලක්වීම වැළැක්වීම සඳහා වන අවශ්‍ය නීතිමය රැකවරණය අප සතුව නැහැ. ඉදිරි මාස කීපය තුළ මේ නීතිය සම්මත කර ගැනීමට අපි අපේක්ෂා කරනවා. රගර් ක්‍රීඩක තාජුඩීන්ගේ මරණය ඝාතනයක් බවට අධිකරණයෙන් ප්‍රකාශ කර තිබියදී එය අනතුරක් ලෙස විපක්ෂ නායක මහින්ද රාජපක්ෂ මහතා පාර්ලිමේන්තුවේදී කළ ප්‍රකාශය පිළිබඳව විමර්ශනක සිදු කළ යුතු බව මැති ඇමතිවරුන් කිහිප දෙනෙකු කියා සිටිනවා. අධිකරණ නියෝගයක් තියෙද්දී මේ මනුෂ්‍ය ඝාතනයක් කියන එක මහින්ද රාජපක්ෂ මහත්මයා කියනවා මේ අනතුරක්. මම මේ අවස්ථාවේදී කියනවා CID එකට කරුණා කරලා මහින්ද රාජපක්ෂ මහත්මයාව කැඳන්න. මොකද මේ අලුත් ආරංචිය තහදුජින් මැරෙන්නට විනාඩි 22කට කලින් ලාෆ් ගෑස් එකට ගිහිල්ලා වතුර බෝතලයක් අරගෙන තමයි ඇක්සිඩන්ට් එකට යන්නේ. එයාගේ පර්ස් එකයි ෆෝන් එකයි කිලෝමීටර් 5කට යා විසි කරලා තමයි ඇක්සිඩන්ට් වෙන්න යන්නේ තහදුජින්. මොහුගේ ඩෙඩ් බොඩි එක තියෙන්නේ ඩ්‍රයිවි සීට් එකේ නෙමෙයි, ඊට එහා පැත්තේ සීට් බෙල්ට් එක දාලා. මේ ඩෙඩ් බොඩි එක ඩොක්ටර්ස් තුන්දෙනෙක් බල්ලා කියලා තියෙනවා මේක මර්ඩරයක්. මේ අවශ්‍යම අස්ති මේ පුද්ගලයාගේ අතුරුදහන් වෙලා. වෛද්‍ය සභාවේ ලොකු දොස්තරලට වඩා හොඳ දොස්තර කෙනෙක් මේ පාර්ලිමේන්තුවේ ඉන්නවා. එතුමාගේ නම මහින්ද රාජපක්ෂ. එතුමා කියනවා අර දොස්තරලා තුන්දෙනාම දුන්න තීන්දුව වැරදි. මේක මර්ඩරයක් නෙමේ, මේක අපේ පුතුන් රාජපක්ෂ පුතුන්ව මාට්ටු කරන්න ගහපු ප්ලෑන් එකක්. පහුගිය ටිකේම කතාවක් තිබුණා
ඉලෙක්ෂන් එකට කිට්ටු කරලා වසීම් තහදුන්ගේ මිනි අපි ගොඩ ගන්නවා කියලා. මේ අපි නෙමේ මේක ගොඩ ගත්තේ දැන් මේ පාර. මේ පාර ගොඩ ගත්තේ මහින්ද රාජපක්ෂ මහත්තයාමයි. මේක ඝාතනයක් කියලා ඒ මරණ පරීක්ෂකවරු තහවුරු කරාට පස්සේ හිටපු ජනාධිපතිතුමා මෙවැනි ප්‍රකාශයක් කිරීම හරිම ගැටළු සහගතයි. මොකද මහින්ද රාජපක්ෂ මහත්තයා මරණ පරීක්ෂකවරයෙක් නෙමෙයි. අර මල්ලෙන් බලල එළියට පයින්නවා කියලා අපි දන්නවා පස්තාපිරුලක් තියෙනවා. අන්න ඒ කතාව වගේ තමයි මේක මහින්ද රාජපක්ෂ මහත්තයාගේ කටින් මේක පැන්නා. ශ්‍රී ලංකා ආයෝජන මණ්ඩල ඉතිහාසයේ විශාලතම ආයෝජන ව්‍යාපෘති දෙකක ඉදිකිරීම ලබන 24 වනදා ආරම්භ වෙනවා. මෙය හම්බන්තොට වරායමෙන් තුන්ගුණයක සහ සපුගස්කන්ධ තෙල් පිරිපහදුවමෙන් පස්ගුණයක ආයෝජනයක් බව නියෝජ්‍ය අමාත්‍ය නලින් බණ්ඩාර මහතා පවසනවා. ඩොලර් මිලියන 3850ක් ඍජු විදේශ ආයෝජනයක් වන සිල්වපාක් ඉන්ටර්නැෂනල් තෙල් පිරිපහදුවේ වැඩ කටයුතු ආරම්භ වෙනවා. ඒක සංසන්දනය කර බැලුවොත් හම්බන්තොට වරාය ඉදිකිරීමට ගිය මුදල වගේ තුන් ගුණයක් මේ ආයෝජනේ. ඒ වගේ පස් ගුණයක් ධාරිතාවක් තියෙනවා. දවසකට බැරල් ලක්ෂ 2ක් දෛනිකව නිෂ්පාදනය කරන්න පුළුවන් මේ තෙල් පිරිපහදුවේ. ලෝකේ තියෙන අනේ තරංකාරී මිලවලට වඩා අඩු මිලකට තෙල් ලබා ගැනීම හරහා අපේ රටේ ජනතාවට යම්කිසි සහනයක් ලබා දෙන්නත් පුළුවන් වෙයි කියලා. මෙදිනම ආරම්භ වෙන අනිත් කර්මාන්තය තමයි සිමෙන්ති කර්මාන්තය. ශාලාවක් ඩොලර් මිලියන 75ක සිමෙන්ති කර්මන් ශාලාවක් යදිර දෙකකින් ක්‍රියාත්මක වෙනවා. මේ තුලින් වසරකට මෙට්‍රික් ටොන් 3.6ක් සිමෙන්ති නිෂ්පාදනය කරනවා. මිලියන 3.6ක්. එතකොට අපේ දේශීය කර්මාන්තය ඉදිකිරීම ශේෂයට ඉතාම විශාල හයියක් ලැබෙනවා මේ සිමෙන්ති කර්මාන්ත ශාලාව තුලින්. මේක වැදගත්කම තමයි මේක දේශීය ව්‍යාපාරිකෙක් තමයි මේ ආයෝජනය සිදු කරන්නේ. මේ සිමෙන්ති කර්මාන් ශාලාවෙන් ඍජු රැකියා 1000ක් පමණත් වක්‍ර රැකියා 1500ක් පමණත් නිර්මාණය වෙනවා. සිය අමාත්‍යංශයේ පැවති මාධ්‍ය හමුවකදී නලින් බණ්ඩාර මහතා තවදුරටත් කියා සිටියේ මෙම ව්‍යාපෘති තුළින් ඍජු හා වක්‍ර රැකියා 1500ක් සහ වෙනත් ආදායම් මාර්ග බිහිවන බවයි. අග්‍රාමාත්‍යවරයා අතින් වැඩ ආරම්භ කෙරෙන මෙම ව්‍යාපෘතිවල සමස්ත ආයෝජනය ඇමරිකා ඩොලර් මිලියන 400ක් පමණ වනවා. මෙහිදී මාධ්‍යවේදියෙකු නැගු ප්‍රශ්නයකට පිළිතුරු දුන් නියෝජ්‍ය අමාත්‍යවරයා. අපනයනය සඳහා තමයි මේක තියෙන්නේ. නමුත් ශ්‍රී ලංකා ඛනිජ තෙල් සංස්ථාවට තරංකාරී මිල ගණන් අනුව මේ මිල යටතේ ඉන්ධන ලබා ගැනීමේ හැකියාව තියෙනවා. අපි ලබා ගන්නා ඉන්ධන මිල අඩුවෙද්දී අපිට යන මූලික වියදම අඩු වෙනවා. එතකොට මිල සූත්‍රයත් එක බලපානවා. අපි මිලදී ගන්න මිල මත තමයි මිල සූත්‍රය ගණනය කිරීම තියෙන්නේ. ඒ ගිවිසුමට අනුව සිංගප්පූර් කම්පැනිය 70%, ඕමාන් 30%, ලංකාවේ ශ්‍රමිකයන්ට තියෙද මේ කියන විදිහට රැකියා? විතරයි සිංගප්පූරුවෙන් එන්නේ. ඕමාන් වලින් එන්නේ ආයෝජන විතරයි. යම් තාක්ෂණික ඉහළ විශේෂඥවරු අපිට පිටරටින් සම්බන්ධ වෙයි යම් කෙනෙක්. අනිත් සියලු දෙනා දේශීයව අපිට භාවිත කරනවා. අපේ රටේ තෝරන තරම් බුද්ධිමත් අය ඉන්නේ. රත්ගම ඝාතන සිද්ධිය සම්බන්ධයෙන් අත්අඩංගුවට සෙසු සැකකරුවන් 8 දෙනා රක්ෂිත බන්ධනාගාරගත කෙරුණා. තවත් නඩු කිහිපයක් අධිකරණයේ හමුවේ අද කැඳුරුන ලැබුවා. රත්ගම ඝාතන සිද්ධිය සම්බන්ධයෙන් ඊයේ අත්අඩංගුවට ගත් සැකකරුවන් 8 දෙනා ලබන 27 වනදා දක්වා රක්ෂිත බන්ධනාගාරගත කෙරුණා. සිද්ධිය සම්බන්ධයෙන් දකුණු පළාත් විශේෂ විමර්ශන ඒකකයේ නිලධාරීන් 7 දෙනෙකු සහ අඩවි වන නිලධාරියෙකුයි ඊයේ දිනයේදී අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව මගින් අත්අඩංගුවට ගැනුණේ. එම පිරිසට උපපොලිස් පරීක්ෂකවරුන් 2 දෙනෙකු, පොලිස් සැරයන්වරු 2 දෙනෙකු, පොලිස් කොස්තාපල්වරුන් 2 දෙනෙකු සහ පොලිස් කොස්තාපල් රියදුරුකුද ඇතුළත් වනවා. ඔවුන් ගාල්ල මහේස්ත්‍රාත් අධිකරණයට ඉදිරිපත් කිරීමෙන් අනතුරුවයි මෙසේ රක්ෂිත බන්ධනාගාර ගත කෙරුණේ. ත්‍රස්ත විමර්ශන අංශයේ භාරව කටයුතු කළ හිටපු නියෝජ්‍ය පොලිස්පති නාලකද සිල්වා මහතා ලබන 26 වනදා දක්වා තවදුරටත් රක්ෂිත බන්ධනාගාර ගත කළා. ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා හා හිටපු ආරක්ෂක ලේකම් ගෝඨාභය රාජපක්ෂ මහතා ඇතුළු කිහිප දෙනෙකු ඝාතනයට කුමන්ත්‍රණය කළයි නාලකද සිල්වා මහතාට චෝදනා එල්ල වී තිබෙනවා. රක්ෂිත බන්ධනාගාර ගත කර සිටි ඔහු කොටුව මහේස්ත්‍රාත් අධිකරණයට අද යලි ඉදිරිපත් කෙරුණා. සැකකරු තවදුරටත් රක්ෂිත බන්ධනාගාර ගත කිරීමටයි අධිකරණය නියෝග කළේ. ශ්‍රී ලංකා සුරැකුම්පත් හා විනිමය කොමිෂන් සභාවට අයත් රුපියල් ලක්ෂ 50ක මුදලක් සාවද්‍ය පරිහරණය කළයි එම කොමිසමේ හිටපු සභාපති නාලක ගොඩහේවා මහතා ඇතුළු 3 දෙනෙකුට එරෙහිව චෝදනා එල්ල වී තිබෙනවා. මෙම නඩුව කොළඹ මහාධිකරණයේ හමුවේ අද කැඳවනු ලැබුවා. සුරැකුම්පත් හා විනිමය කොමිෂන් සභාවේ හිටපු නියෝජ්‍ය අධ්‍යක්ෂ ධම්මික මංජිර පෙරේරා හා තාරුණ්‍යයට හෙටක් සංවිධානයේ හිටපු ක්‍රීඩා අධ්‍යක්ෂ රොනි ඊබ්‍රහම් යන අයයි සෙසු සැකකරුවන් වන්නේ. චූදිතයන් 3 දෙනාට පොදු දේපළ පනත යටතේ චෝදනා ගොනු කර තිබෙනවා.
වසර 3කට පෙර නීතිඥ තනතුර තහනමකට ලක් වූ නාගානන්ද කොඩිතුව කුමහතා තමාට එරෙහි නඩුව පූර්ණ විනිසුරු මඩුල්ලක් හමුවේ විභාගයට ගන්නා ලෙස ඉල්ලා සිටීමට අපේක්ෂා කරන බව අද කියා සිටියා. අධිකරණයේ කෙරෙහි මහජන විශ්වාසය කඩවන ආකාරයට හා අධිකරණයට අපහාසයක් වන අයුරින් ප්‍රකාශයක් කිරීමේ චෝදනාවට නීතිඥ නාගානන්ද කොඩිතුව කුමහතා වරදකරු බව ශ්‍රේෂ්ඨාධිකරණය තීරණය කළා. ඒ අනුව ඔහුගේ නීතිඥභාවය වසර 3කට තහනම් කිරීමටයි ශ්‍රේෂ්ඨ අධිකරණය නියෝග කළේ. මෙම තීන්දුව සම්බන්ධයෙන් තමා සෑහීමකටපත් නොවන බවත් එය විනිසුරුවරුන් 5 දිනකට වැඩි පූර්ණ විනිසුරු මඩුල්ලක් ඉදිරියේ විභාගයට ගන්නා ලෙස ශ්‍රේෂ්ඨ අධිකරණයෙන් ඉල්ලා සිටින බවයි නාගානන්ද කොඩිතුව කුමහතා අලුත්කඩේ අධිකරණ සංකීර්ණයේ ආසන්නයේදී මාධ්‍ය හමුවේ කියා සිටියේ. ශ්‍රී ලංකා නිදහස් පක්ෂය හා ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ අතර පැවැත්වෙන ඉදිරි සාකච්ඡා පිළිබඳව ඒකාබද්ධව මාධ්‍ය දැනුවත් කරන බව පාර්ලිමේන්තු මන්ත්‍රී රංජිත් සියඹලාපිටිය මහතා පවසනවා. ශ්‍රී ලංකා නිදහස් පක්ෂ මුලස්ථානයේ අද පැවති මාධ්‍ය හමුවකදී මේ පිළිබඳව මන්ත්‍රීවරයා කරුණු පැහැදිලි කළා. අපි ශ්‍රී ලංකා නිදහස් පක්ෂය සහ ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ එකමුතුව පිළිබඳ සාකච්ඡා පවත්වාගෙන යනවා. දීර්ඝ කාලයක්කට ඉඳලා යම් යම් කරුණු මත වෙන් වෙලා වෙනම පැතිවරණ වලට ඉදිරිපත් වීම දක්වා ප්‍රශ්නේ පුළුල්ලු කණ්ඩායම් දෙකක් එකතු වීම දුෂ්කරයි. දැන් ඉදිරි සාකච්ඡාවේ ඉඳලා ඒකාබද්ධ මාධ්‍ය ප්‍රකාශයක් මාධ්‍ය සාකච්ඡාවක් අපේ කණ්ඩායම් දෙකේ ඉදිරිපත් කරන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා. දේශපාලන පරිගණීම් වලට ලකු වන් වැඩි පිරිසකට සහන සැලසීමට මෙවන විටත් කටයුතු කර ඇති බව පාර්ලිමේන්තු මන්ත්‍රී පාලිතරංගේ බණ්ඩාර මහතා පවසනවා. සෙසු පිරිසටද කඩිනම නිසහන සලසන බවයි සිරිකොත එක්සත් ජාතික පක්ෂ මූලස්ථානයේදී පැවති මාධ්‍ය හමුවකදී ඒ මහතා ප්‍රකාශ කළේ. විදුලිබල මණ්ඩලයේ දෙදෙනෙකුට ඛනිජ තෙල් නීතිගත සංස්ථාවේ 61 දෙනෙකුට වරාය අධිකාරියේ සේවකයන් 20 දෙනෙකුට තැපැල් දෙපාර්තමේන්තුවේ පුද්ගලයන් 30 දෙනෙකුට දුම්රිය දෙපාර්තමේන්තුවේ 90 දෙනෙකුට මේන විට විධිමත්ව සහන සලසන්නට පියවර අරගෙන තියෙනවා. වැඩිම දේශපාලන පරිගණීමට ලකුණා කියලා වාර්තා වෙලා තියෙන්නේ ලංකා ගමනාගමන මණ්ඩලයේ. එතන 3001 දිනෙකු මේ පරිගණීමට ලක් වෙලා තියෙනවා කියලා අපට වාර්තා කරලා තිනවා. ඒ අනුව 689 දිනෙකුට තහන ලබා දීම සඳහා නිර්දේශ කරලා තියෙනවා. කැබිනට් පෙරසූදානම් රැස්වීමේදී ගරු අග්‍රාමාත්‍යතුමා විශේෂ භාර ගරු අමාත්‍ය අර්ජුන් රණතුංග මැතිතුමාට උපදෙස් දුන්නා. පීඩනයට පත් වෙලා තියෙන කට්ටියගේ ලබා දිය යුතු අස්වැසිල්ල කඩිනමින් ලබා දෙන්නට කටයුතු කරන්නට කියලා. රංජිත් මන්දුබණ්ඩාර මැතිතුමා විසින් දේශපාලන පරිගණීමට ලක් වෙලා තිබුණ උදවියට සහනයක් වශයෙන් කොන්ත්‍රාත් පදනම යටතේ වැඩ කටයුතු කිරීමට ඉඩකඩ සරසලා දීලා තියෙද්දිත් ඒ උදවියගේ ඒ කොන්ත්‍රාත් පදනම අහෝසි කරලා නැවත ඔවුන්ව ගෙදරට යැවීමට කටයුතු කරේ නිමල් සිරිපාල සිල්වා ගරු අමාත්‍යතුමා විශේෂ භාරව වැඩ කටයුතු කරපු සමයේදී. මේ දේශපාලන පරිගණීමට ලක් වෙච්චි නිමල් මහත්මයා තමයි පසුගිය දවසක මේ තමන්ගේ ජීවිත විනාශ කර ගැනීම සඳහා කියලා ගිනි තබා ගැනීමට කටයුතු කරලා තියෙන්නේ. මම ඉතාමත්ම ගෞරවයෙන් සහ කරුණාවෙන් සිහිපත් කරනවා අපේ සියලුම දේශපාලන පරිගණීම් වලට ලක් වෙලා ඉන්න වෘත්තිකයන්ට. අපේ ජීවිතවලට හානි කරගන්නවත් එහෙම නැත්නම් අපේ දේපළවලට හානි කරගන්නවත් අපි තවත් කෙනෙකුට හිරියාරකට පීඩනයටපත් කිරීමටවත් උත්සාහ කරා කියලා ඉවරලා මේ ප්‍රශ්න විසඳෙන්නේ නැහැ. පුත්තලම අරුවක්කාලු ප්‍රදේශයේ කසල කළමනාකරණ ව්‍යාපෘතියට එරෙහිව පිරිසක් කොළඹදී අද විරෝධතාවක නිරත වුණා. කුමන විරෝධතා එල්ල වුවද විද්‍යාත්මක කසල රඳවන ක්‍රමය භාවිත කරමින් අරුවක්කාලු ව්‍යාපෘතියද සාර්ථක කරගන්නා බව අමාත්‍ය පාටලී චම්පික රණවක මහතා පවසනවා. බස්නාහිර හා බහනගර සංවර්ධන අමාත්‍යංශයේ මෙහෙයවීමෙන් පැවැත් වූ මාධ්‍ය හමුවකදීද මේ බව අවධාරණය කෙරුණා. පුත්තලම අරුවක්කාලු ප්‍රදේශයට කසල රැගෙන යාමට එරෙහිව පිරිසක් ජනාධිපති ලේකම් කාර්යාලය අසලදී විරෝධතාවක නිරත වුණා. තම ප්‍රදේශයට කසල රැගෙන ඒමෙන් වලකින ලෙසයි ඔවුන් කියා සිටියේ. මෙම විරෝධතාව හේතුවෙන් ගාලු මෝදර පිටිය අසල දැඩි වාහන තදබදයක්ද පැවතුණා. පටු දේශපාලන අරමුණු වෙනුවෙන් පිරිසක් ජනතාව නොමග යැවීමට ක්‍රියා කළද අරුවක්කාලු ව්‍යාපෘතිය රටට වැඩදායි එකක් බවයි අමාත්‍ය පාටලී චම්පික රණවක මහතා ප්‍රකාශ කරන්නේ. කාගෙත් විරෝධතා තිබුණත් අපි අරුවක්කාරු හැදුවා අවුරුදු 80ක්. ඔන්නම් මේ මුළු ලංකාවෙම කසල ගෙනියන්න පුළුවන් කසලංගනය. මේ බාල දේශපාලනේ අපි පරද්දන්න ඕනේ මිත්. ඔය බොරු විරෝධතා කරුවෝ කවුරුවත් ගියේ නැහැ මීතර මුල්ලේ මිනිසුන්ගේ මලකෙවල් වල. මේක විද්‍යාත්මක විසඳුමක් තියෙනවා. මාරාන්තික උපවාසයක් කළා හර්තාල කළා මට විරුද්ධව දොම්පේ කසල රඳවන්නේ හදනවට. හැබැයි අද ඒක විතරයි ලංකාවේ තියෙන එකම විද්‍යාත්මක කසල රඳවන්නේ. කොළඹ නගරය පාලනය කළා නම් මිට්ටෝරණි මේ අනෙක් ලංකාවේ ඕන නගරයක් පාලනය කරන්න පුළුවන් ඊට වඩා පොඩි ඉනි ඔක්කොම නගර.
විද්‍යාත්මක කසල රඳවන ක්‍රමයේ යොදා ගනිමින් අරුවක්කාරු ප්‍රදේශයේ ක්‍රියාත්මක කරන මෙම ව්‍යාපෘතිය පිළිබඳ දැනුවත් කිරීමේ මාධ්‍ය හමුවක්ද පැවැත්වුණා. 15 වෙනකොට අපි පළවෙනි අදියර ඉවර කරා. ටොන් 600ක් දවසකට අපිට අරුවක්කාරු රඳවණේ අද බාර ගන්න හැකියාව තියෙනවා. තාමත් විද්‍යානුකූලව හදපු එකක්. අපි දෙවෙනි අදියර කියන්නේ අපි කෝචි ස්ටේෂන් එක කකලණී ට්‍රාන්ස්ෆර් ස්ටේෂන් හදන්න ඕනේ. කෝචි එන්ජින් දැන් ඕඩර් කරලා තියෙන ඒව එන්න ඕනේ. ඒනොර දෙසැම්බර් වෙනකොට මේ මුළු ප්‍රොජෙක්ට් එකම අපිට කම්ප්ලීට් වෙනවා. දොම්පේ සනීප ආරක්ෂක කසල රඳවණේ දවසකට ටොන් 60ක් කසල මේ සනීප ආරක්ෂක රඳවණේ පුරා 2012 ඉඳලා මේ දක්වා මේ සනීප ආරක්ෂක කසල රඳවණේ ක්‍රියාත්මක වෙනවා. අපට ජනතාවගෙන් කිසිම මේ පිළිබඳ පැමිණිල්ලක් නැහැ. මෙවැනි කසල රඳවන ඇමරිකාවේ පමණක් තිබෙනවා 3091ක්. මේක තමයි ලාභදායීම ක්‍රමය. නොරච්චෝලේ ලක්විජය විදුලි බලාගාරයේ විදුලි නිෂ්පාදන කටයුතු ඉදිරි පැය කිහිපයේදී යථා තත්ත්වයට පත් කිරීමට හැකිවනු ඇති බව විදුලි බල මණ්ඩලයේ මාධ්‍ය ප්‍රකාශක සුලක්ෂණ ජයවර්ධන මහතා පවසනවා. තාක්ෂණික දෝෂයක් හේතුවෙන් අක්‍රීය භාවයට පත්වුණු නොරච්චෝල ලක්විජය ගල්ලක බලාගාරයේ දෙවන ජනයන්ත්‍රයේ තාක්ෂණික දෝෂ නිවැරදි කිරීමේ කටයුතු මේ වෙනි සිදුලා තිබෙනවා. පරීක්ෂණ මට්ටමින් විදුලි ජනනය සඳහා සම්බන්ධ කර ගැනීමට බලාගාරය ඒ ජනයන්ත්‍රයේ මේ වෙනි කටයුතු කිරීමෙන් පවතිනවා. කෙසේ නමුත් බලාපොරොත්තු වන අද දින තුළම නැවතත් මේ ජනයන්ත්‍රය විදුලි ජනනය සඳහා පද්ධති දෙක එකතු කරගෙන හැකිවේවි කියලා. විදුලි ආරපිරමැක්මෙන් භාවිතා කිරීමත් නිසි කල්පනාකරණයකින් භාවිතා කිරීමත් අනවශ්‍ය නාස්තියින් වළක්වාලීමත් ඉතාමත් වැදගත් වෙන මේ අවස්ථාවේදී මේ අභියෝග අන්තර් විශ්වවිද්‍යාලයේ ශිෂ්‍ය බල මණ්ඩලය සංවිධාන කළ විරෝධතා පාගමනක් විසිරුවා හැරීමට පොලිසිය ජල හා කඳුළු ගෑස් ප්‍රහාර එල්ල කළා. සබරගමු විශ්වවිද්‍යාලයේ බඳවා ගැනීම් සීමා කිරීමට එරෙහිවයි විරෝධතාව පැවැත්වුණේ. අන්තර් විශ්වවිද්‍යාලයේ ශිෂ්‍ය බල මණ්ඩලය හා සබරගමු විශ්වවිද්‍යාල මහා ශිෂ්‍ය සංගමය එක්ව එය සංවිධාන කර තිබුණා. කොළඹ කොටුව දුම්රිය ස්ථානයේ ඉදිරිපිටින් ආරම්භ කළ විරෝධතාපා ගමන විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාව දක්වා ගමන් කළා. ඒ හේතුවෙන් පුරහල අවට දැඩි රථවාහන තදපතයක්ද ඇති වී තිබුණා. එහිදී විරෝධතාකරුවන් විසිරුවා හැරීමට පොලිසිය උත්සාහ ගැනීමේදී විරෝධතාකරුවන් හා පොලිසිය අතර උණුසුම් තත්ත්වයක් ඇති වුණා. අනතුරුව ජල හා කඳුළු ගෑස් ප්‍රහාර එල්ල කිරීමටයි පොලිසිය කටයුතු කළේ. ත්‍රිපිටකාභී වන්දනා සතියට සමගාමීව රටපුරා වැඩසටහන් රසක් ක්‍රියාත්මක කරනවා. ත්‍රිපිටකය ලෝක උරුමයක් බවට පත්කිරීමට සමගාමීව දාම් පාසල් 200ක් සඳහා නව ගොඩනැගිලිදි කරනවා. සිසුදාම් සෙවන යටතේ තිස්සමහාරාම උද්දකන්දර රජමහා විහාරස්ථානයේ දහම් පාසල් ගොඩනැගිලිදි කිරීම ආරම්භ කිරීම අමාත්‍ය සජිත් ප්‍රේමදාස මහතාගේ ප්‍රධානත්වයෙන් සිදු කෙරුණා. මේ සඳහා වැය කෙරෙන මුදල රුපියල් 140,000ක්. මෙහිදී අදහස් දැක්වූ අමාත්‍යවරයා කියා සිටියේ භෞතික සම්පත් සංවර්ධනය කර දරුවන්ට දහම් අධ්‍යාපනය ලබා දීමෙන් පමණක් සුචරිත සමාජයක් බිහි කළ නොහැකි බවයි. මේ 140 දහම් පාසල් ශාලා 214ක් රට පුරාවටම ඉදි වෙනවා. කුමක් සඳහාද? සම්බුද්ධ ශාසනය පෝෂණය කිරීම, ශක්තිමත් කිරීම, රැක ගැනීම උදෙසා. නමුත් කොච්චර දහම් පාසල් ශාලා හැදුවත් විශේෂයෙන්ම මේ තාත්තලා අවබෝධ කරගන්නට ඕන තමන්ගේ දුව දරුවන් බලාගෙන ඉන්නවා. තාත්තා කොහොමද හැසිරෙන්නේ? මම නම් සහමුලින්ම මේ බීමත්කම, මත්ද්‍රව්‍ය භාවිතය, දුම්පානය ව්‍යාප්ත කරන ඒ හැම කටයුත්තකටම මම තරයේ විරුද්ධයි. සත්‍යය කියනකොට තිත්ත වෙන්න පුළුවන්. කොච්චර තිත්ත වුණත් මේ කියන දේ අනුගමනය කරොත් ඔබලාගේ දරු පරම්පරාව රැකෙනවා. ජනාධිපතිතුමාගේ සංකල්පයක් අනුව ත්‍රිපිටකය ලෝක උරුමයක් ලෙස සංරක්ෂණය කිරීමේ යෝජනාව ප්‍රකාශයට පත්කිරීමට සමගාමීව සබරගමු පළාත් සභාවේ බෞද්ධ සංගමයේ සංවිධාන කළ ධර්මදේශනයක් පළාත් සභා ශ්‍රවණාගාරයේදී පැවැතුණා. පූජ්‍ය ලේනව මංගල ස්වාමින් වහන්සේ ප්‍රධාන ධර්මදේශනාව පැවැත්වූයේ. සබරගමු පළාත් ආණ්ඩුකාර දම්ම දිසානායක මහතා ඇතුළු පිරිසක් මෙම අවස්ථාවට සහභාගී වුණා. ත්‍රිපිටකාභී වන්දනා සතිය නිමිත්තෙන් සංවිධාන කළ පිණ්ඩපාත චාරිකාවක් ගාල්ල නගරයේදී පැවැතුණා. ගාල්ල වැලිවත්ත විජයානන්ද විහාරස්ථානින් හා ගාල්ල මිනුවන්ගොඩ ඥානවර්ධන බෞද්ධ මධ්‍යස්ථානින් ආරම්භ කළ ගාල්ල කළුවැල ජාත්‍යන්තර බෞද්ධ මධ්‍යස්ථානය දක්වා ඒ වැඩම කළා. භික්ෂුන් වහන්සේ 49ක් මේ සඳහා එක්ව සිටියා. ත්‍රිපිටකාභී වන්දනා සතිය පිළිබඳ පාසල් දොරදෙරියන් දැනුවත් කිරීමේ වැඩසටහනක් වවුනියාව මාමඩුව අග්‍රබෝධි විද්‍යාලයේදී පැවැතුණා. මඩුකන්ද ශ්‍රී ධම්මරත්න විද්‍යායතන පිරිවෙනි පරිවිනාධිපති පූජ්‍ය කුරුඳුගොඩ පඤ්ඤාසාර ස්වාමින් වහන්සේගේ අනුශාසකත්වයෙන්ුයි මෙය පැවැත්ුණේ. ත්‍රිපිටකය පිළිබඳව පාසල් ළමයින් දැනුවත් කිරීමටද කටයුතු කෙරුණා.
මේ අතර ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ ඉතිහාසය හා පුරාවිද්‍යා අධ්‍යනාංශයේ ප්‍රධානි මහාචාර්ය ඇලෙක්සැන්ඩර් කපුකුටුව මහතා ත්‍රිපිටකාභිවන්දනා ජාතික වැඩසටහන පිළිබඳව අදහස් පළ කළා. මේ වන විට ලෝකේ රටවල් අතර මියන්මාර් රාජ්‍ය ගල්වල කොටන ලද ත්‍රිපිටකය ඒ විදිහට ලෝක මතක උරුමයන් අතරට ගිහිලා තියෙනවා. ඒ වගේම ලීයේ ලියන ලද ත්‍රිපිටකය කොරියානු ජනරජය විසින් ලෝක උරුමයක් බවට පත් කරලා තිබෙනවා. අපි මෙහිදී සිදු කරනු ලබන්නේ තල්පත්වල ලියන ලද ත්‍රිපිටකය, විශේෂයෙන්ම තේරවාදී පාලි ත්‍රිපිටකය ලෝක උරුමයක් බවට පත් කිරීම සඳහා තමයි අපේ අතිගරු ජනාධිපතිතුමා උත්සාහ ගන්නේ. ඒ අනුව ඒ කටයුත්ත සාර්ථක ඉටු කර ගැනීම සඳහා ඊට අවශ්‍ය කරන සියලුම සුදුසුකම් තේරවාදී ත්‍රිපිටකය තුළ අන්තර්ගත වෙනවා. මොනරාගල මදුරුකැටිය මහාවිද්‍යාලයේ දරුවන් පිරිසකට එල්ල වූ බඹර ප්‍රහාරයකින් 41 දෙනෙකු රෝහල්ගත කෙරුණා. ඒ ඇතුළු තවත් පුවත් කිහිපයක් කෙටි සටහන විශේෂාංගයෙන්. බබර කෝඩුවකට උකුස්සෙකු කෙටීමෙන් බබරුන් ඇවිස්සී මෙම ප්‍රහාරය එල්ල කර ඇති බවයි අප වාර්තාකරු සඳහන් කරන්නේ. දරුදැරියන් 40 දෙනෙකු හා ගුරුවරයෙකු බබර ප්‍රහාරයට ලක් වුණා. ප්‍රහාරයෙන් දරුවන් දෙදෙනෙකුට තරමක් බරපතල බවයි රෝහල් වාර්තා සඳහන් කරන්නේ. හලාවත නගරයේ ආහාර වෙළඳසලක ඇති වූ ගින්නකින් එම ආපන ශාලාවට හානි සිදු වුණා. ගෑස් කාන්දුවකින් ගින්න හටගෙන ඇති බවයි වාර්තා වන්නේ. ගින්නෙන් රුපියල් කෝටි 1000කට අධික අලාභයක් සිදුව තිබෙනවා. අධික වේගයෙන් ධාවනය වූ ත්‍රිරෝද රථයක් නාවලපිටිය තලවකැලේ ප්‍රධාන මාර්ගයේදී ගිනිගෙන තිබෙනවා. ගින්නෙන් ත්‍රිරෝද රථයේ රියදුරු හා එහි ගමන් කළ පුද්ගලයාට කිසිදු අනතුරක් සිදුව නැහැ. ගාල්ල බෝපේ පොත්තල ප්‍රාදේශීය සභා රැස්වීමේදී ක්‍රියාත්මක කළ විරෝධතාවක් හේතුවෙන් උණුසුම් තත්ත්වයක් ඇති වුණා. ගම්පෙරළිය ව්‍යාපෘතියේ සාර්ථකත්වය පිළිබඳ මන්ත්‍රීවරුන් පිරිසක් අදහස් දක්වන අවස්ථාවේදී මෙසේ විරෝධතාවක් ඇති වුණේ. රියදුරු බලපත්‍ර ලබා ගැනීමට අවශ්‍ය වෛද්‍ය පරීක්ෂණ සිදු කිරීම සඳහා වේලාවක් කල් ඇතිව වෙන් කර ගැනීමට අවශ්‍ය කටයුතු සම්පාදනය කරන ලෙස අමාත්‍ය අර්ජුන රණතුංග මහතා ජාතික ප්‍රවාහන වෛද්‍යාතන නිලධාරීන්ට දැනුම් දුන්නා. විදේශයන්හිදී මෙම ක්‍රමය දැනට ක්‍රියාත්මක බවයි අමාත්‍යවරයා ප්‍රකාශ කළේ. එළඹෙන එක්දින ක්‍රිකට් ලෝක කුසලාන තරගාවලියට ශ්‍රී ලංකා කණ්ඩායම තෝරා ගැනීම සඳහා සුපිරි පළාත් ක්‍රිකට් තරගාවලියක් පැවැත්වීමට ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය තීරණය කර තිබෙනවා. සුපිරි පළාත් එක්දින ක්‍රිකට් තරගාවලිය ලැබෙන මාස 4 වනදා සිට 11 වනදා දක්වා ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩා පිටි දෙකක් කේන්ද්‍ර කර ගනිමින් පැවැත්වීමට නියමිතයි. ඒ සඳහා කණ්ඩායම් හතරක් නම් කෙරුණා. ලසිත් මාලිංග, දිමුත් කරුණරත්න, ඇන්ජලෝ මැතිව්ස් සහ දිනේෂ් චන්දිමාල් එම කණ්ඩායම් නායකින් ලෙස නම් කර තිබෙනවා. ක්‍රීඩකයින් 15 දෙනෙකුගේ උත්සංචිතය වෙනුවෙන් අතිරේක ක්‍රීඩකයින් 5 දෙනෙකුද එක් කණ්ඩායමකට එක් කිරීමටයි තේරීම් කමිටුව කටයුතු කර ඇත්තේ. එම තරගාවලියේදී දක්ෂතා දක්වන ක්‍රීඩකයින් සඳහා ප්‍රමුඛත්වයක් එක්දින ක්‍රිකට් ලෝක කුසලාන සංචිතයේ ලබා දෙන බව තේරීම් කමිටු සභාපති අසන්ත දෙමෙල් මහතා ITN ප්‍රවෘත්තිංශය සමග කියා සිටියා. මේ අනුව ශ්‍රී ලංකා එක්දින ක්‍රිකට් කණ්ඩායමේ නායකත්වයේද වෙනසක් සිදු වනු ඇති බවයි වාර්තා වන්නේ. මේ සමගින් ITN රාත්‍රී ප්‍රධාන සිංහල පුවත් විකාශය නිමාවට පත්වනවා. යලිත් හමුවමු රාත්‍රී 9:30ට. www.itnnews.lk